අයිබෝන් හැමෝටම ඉතින් තමන්ගේ ව්‍යාපාරයක් පටන් ගන්න පෙරම් පුරන කෙනෙකුට තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ගෑන් ළමයෙකුට, පිරිමි ළමයෙකුට, වයසක කෙනෙකුට, ඕන එක්කෙනෙකුට කරන්න පුළුවන් දෙයක්. වීඩියෝ එක හොඳයි නම් විතරක් channel එක අනිවාර්යෙන් subscribe කරන, like කරලා තියන්න. මේකෙදි මුලින්ම කියන්න ඕනේ මේක online එකක් නෙවෙයි. ඊට අමතරව මේකෙදි මම ඔයාලට මේක මේ ශ්‍රී ලංකාවේ කරන්න පුළුවන් විදිහ සාක්ෂි සහිතව ඔප්පු කරලා මේ වීඩියෝ එක ඉස්සරහට කතා කරනවා. ලංකාවේ දැනට මේක කළා ගානක් හොයාගන්න කට්ටියගේ වීඩියෝස් මේ කට්ටියගේ උදාහරණයක් මම ඔයාලට පෙන්නනවා. එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් මේක කරන්න පුළුවන්ද බැරිද කියලා. ඉතින් මගේ channel එක ආයි පාරක් කියනවා subscribe කරලා තියාගන්න. මගෙත් එක්ක එකතු වෙලා ඉන්න. මේ මං ගෙන හැම වීඩියෝ එකක්ම මගේ හිතට එන අදහස්, මං එදිනෙදා දකින අදහස්, මට ක්‍රියාත්මක කරන්න බැරි අදහස්. මොකද මං දැනට රජ ආයතනයක වැඩ කරනවා. මට බබාලා දෙන්නෙක් ඉන්නවා. ඒ බබාලත් එක්ක මට මේව කරන්න බෑ. මට දවසට මේ වගේ බිස්නස් අයිඩියාස් ගොඩාක් එනවා. ඉතින් ඒවා එකතු කරලා YouTube channel එකක් හදන්න කියලා හිතන නිසා තමයි මම මේක කරේ. මගේ කලින් වීඩියෝස් වල සමහර ඒවා මගින් නවත්තලා මන් තියෙනවා. ඉතින් හරි වැඩි කරන්න නැතුව වීඩියෝ එක බලන්න. බලලා ගේමක් ගහන නිකන් වීඩියෝ එක බලලා නිකන් ඉන්න එපා. ඔයාලට ඩිමෝටිවේට් වෙන මේක කරන්න බෑ මේක හරියන්නේ නැහැ කියලා හිතන හැම වාරයක් ගානෙම TikTok එකේ ගිහලා අපේ ලංකාවේ කට්ටිය TikTok එක හරහා බිස්නස් කරනවා හොඳට බලන්න. එතකොට ඔයාලට තේරෙයි මේකක් අපිට කරගන්න පුළුවන්ද බැරිද කියලා. සමහරට ඔයාලට අම්මලා තාත්තලා කියයි අපෝ ඕවා කවුද බං ගන්නෙ? මේ වගේ දේවල් කියයි. මටත් පොඩි කාලේ ඕන තරම් දේවල් කියලා තියෙනවා. ඉතින් ඒවා අහපු නිසා තමයි සමහරට අද අපි මේ වගේ අටපහ ජොබ් එකක් කරන් ඉන්නේ කියලා වෙන්නත් පුළුවන්. ඒක අම්මෙන් දෙම අපිට අගෞරව කරන්නේ නැහැ. එහෙම ගන්න එක කියන්නේ මම කියන්නේ ඔයාලා ටෙස්ට් කරලා බලන්න එක එකේවා ටයිම්ස් තියෙනවා නම් ටෙස්ට් කරලා බලන්න. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් හැමෝටම ජය වේවා. අපි යන් වීඩියෝ එකට. ළමයිටයි පිරිමි ළමයිටයි අංකල්ලාට ඇන්ටිලාට බිස්නස් අයිඩියා එකක් හොයන හැමෝටම ආයිබෝවන්. ඉතින් ඔයාලට පේන වෙදි මම දැන් ඉන්නේ මේ ළඟදී ටීවී එකේ වැඩසටහනක් දිය ප්‍රසිද්ධ අපේ නංගි කෙනෙක්ගේ TikTok page එක බාෂි මොකද කරන්නේ? මෙයා කරන්නේ තාත්තගෙන් ඉගෙන ගත්ත වඩු වැඩ ප්‍රැක්ටිකලි භාවිතා කරලා TikTok හරහා ඒක ප්‍රොමෝට් කරලා මෙයා ගේමක් ගහනවා, බිස්නස් එකක් කරනවා. ඉතින් එතකොට මේ වීඩියෝ එක බලන ඔයාට මෙච්චර දුරට මෙච්චර ගැඹුරු දේවල් කරන්න ඕනේ නැති වෙන්න මං වුඩ් වර්කින් වලින් ගේමක් ගන්න පුළුවන් විදිය තමයි කියලා දෙන්න යන්නේ. භාෂිකේ මට්ටම ටිකක් ගැඹුරුයි. මෙයාගේ ලොකු වැඩ තමයි භාෂිකේ තියෙන්නේ. වුඩ් වර්කින් වල ඉහළ පෙළේ වැඩ. එහෙම නැතුව සරල දෙයකින් ගේමක් ගන්න පුළුවන් විදියක් මං කියලා දෙනවා. හැබැයි බොරු කියන්න දෙයක් නැහැ. මේකෙදි ගේමක් ගහන්නම් ඔයාට අනිවාර්යයෙන්ම මන් දන්න විස්තර යන TikTok account එකක් හදන්න වෙනවා. TikTok එක තමයි ප්‍රොමෝට් කරන්න වෙන්නේ. එහෙම නැත්නම් ඔයාට මේ මං කියපු product එක හොටෙල්ස් වලට අරන් ගිහිල්ලා අපි ගාව මේ ප්‍රොඩක්ට් එක තියෙනවා කියලා එහෙම කරන්න පුළුවන්. යාළුවන්ට හදලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කඩවල් වලට මේ ප්‍රොඩක්ට් එක දාන්න වෙනවා. වෙන ක්‍රමයක් නෑ මේක ප්‍රොමෝට් කරගන්න. Facebook නම් ඉතින් page එකක් හදලා ගොඩාක් කල් යනවා බොරු කියන්න ඕනේ නෑනේ. TikTok තමයි මේක කරන්න පුළුවන් හොඳම මාර්ගය සහ භාෂි කියලා තියෙනවා TikTok වලින් තමයි මෙයා මේ තරම් දුරකට ආවේ කියලාත් මේ මෙන්න මේ නංගි කියලා තියෙනවා TikTok account එකෙන් තමයි ගොඩක් යට business ආවේ කියලා. right හරි එතකොට ඔය වගේ wood working දෙයක් ගැන තමයි අපි අද කතා කරන්නේ. ඉතින් කතා කරන දේ මම දැන් මේක පෙන්නන්න හදන්නේ ඔයාලට. TikTok එකේ search කරන්න wood lamp dia do it yourself wood lamp කියලා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ ගොඩක් ලස්සන wood lamp ideas පේනවා. right ඔය තියෙන්නේ ගොඩක් ලස්සන ඒවා. එතකොට මේකේ ගොඩක් ඒවා දෙනවා advance ඒවා. සාමාන්‍යයෙන් සංකීර්ණ දේවල් තියෙනවා. හැබැයි ඔයාලට මේකෙන් පුළුවන් ඊටාම සරල දේවල් ටිකක් තෝරගන්න. අද අපි කතා කරන business idea එකේ business එකේ වැඩ ටික වෙන විදිහේ ඕනි tools මොනවාද කියන එක තමයි මම මෙතනින් කතා කරන්නේ. ඉතින් එතකොට මෙතනදී මම පෙන්නන්නම් ඔයාලට මෙයා use කරන tools මොනවද කියලා. මේක මෙයාගේ වීඩියෝ එක ටිකක් යවන්න අමාරුයි. චුට්ටක් මුලින් බලලා ඉමු මොනවද තියෙන්නේ. විදිනවා ඊට පස්සේ paint කරනවා. ඔයගේ දේවල් ගොඩක් මෙයා කරනවා. ඊට පස්සේ මීටියකින් ගහනවා. ඒ වගේ මෙයා ගාව හැබැයි හොඳ tools ගොඩාරියක් තියෙනවා. ඉතින් ඔවට අපි ගාව තියෙන භාවිතා කරන්න පුළුවන් මොනවද ඒ වගේ වචනෙට කියන්නේ ආදේශක තමයි මම දැන් මෙතන කතා කරන්නේ. මුලින්ම වීඩියෝ එක බලන්න බලලා අයිඩියා එකක් ගන්න. ආදේශක මොනවද කියලා අපි බලමු. මෙයා හදලා ඉවර වෙනකන් ඉන්නේ වෙනා මොකද මේ වීඩියෝ එක මෙයා යවන්න දෙන්නේ නැහැ. හරි. එතකොට ඔන්න ඔය වගේ ලස්සන ලෑම්ප් එකක් අපිට හම්බ වෙනවා. හරි. ඔන්න මෙයා ලී කොටයක් හොයාගත්තා. ඒකෙන් හදපු එක පෙන්නුවා. ඊට පස්සේ මෙන්න මේ ලී කොටේ සමහර කඩතොළු තැන් අපිට මේක සූමට කරගන්න වෙනවා. අපිට මේ වගේ ලී කොටයක් හම්බුණා. එතකොට බලමු ඒකට මෙයා යූස් කරනවා සාමාන්‍යයෙන් මේ බැටරි පවර් ග්‍රයින්ඩර් එකක්. එහෙම නැත්නම් මේක මැෂින් එකක්. මේකට වැලි කඩදාසි කොලයක් කලවලා කැරකෙනකොට සූමට වෙන එකක් මෙයා භාවිත කරන බැටරි පවර් එකක්. මේක සාමාන්‍යයෙන් ලංකාවේ ගන්න ගියොත් එහෙම රුපියල් 15000ක් 20000ක් විතර වෙනවා. එතකොට මේකට ආදේශකයේ විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් වැලි කඩදාසි කොලයක් අරන් අතින් ඔයාලට මේවා කරලා තමයි කරන්න වෙන කරන්න දෙයක් නෑ. අපේ ගෙවල් වල පුටු එහෙමත් අපි පොලිෂ් කරනකොට වැලි කඩදාසි කොල වලින් අතින් මේවා කරලා තමයි මේවා කරන්නේ.
ඉතින් එතකොට ඔයාට වඩ වැඩ කරන කෙනකින් අහන්න පුළුවන් මේ වැඩේ කරන්න ඕනේ කොච්චර සයිස් වැලි කොලයක්ද කියලා. මොකද වැලි කඩදාසි කොල එක එක වර්ග වලින් තියෙනවා කඩේ. ඒක එතකොට ඒක අහගන්න පුළුවන්. ඊළඟ ටූල් එක බලමු. ඊළඟට මෙයා මේකේ කඩතොලු ඒ කියන්නේ වැලි කඩදාසි කොලයකින් අපිට සූරලා මේව කළ සුමට කරන්න පුළුවන් මතු පිට තියෙනවා විතරයි. එතකොට ලී කොටේ සමහර අපි දන්නවා සමහර ලී කොටවල ඇතුළට කිඳා බහැපු කාණු වගේ ඒවා තියෙනවා. ඒ කාණු වගේ එක ක්ලීන් කරන වැඩක් තමයි මම මෙතන කරන්නේ. ඒකටත් මේ ටූල් එකක් රුපියල් 20000ක් විතර වෙනවා. ඒකට අපිට භාවිතා කරන්න පුළුවන් ඔයාලා කඩේකින් ඉල්ලන්න කම්බි බ්‍රෂ් කියලා. අන්නේ කම්බි බ්‍රෂ් කියලා එකක් හાર્ඩ්වෙයාර් වල තියෙනවා. ඒක ඉල්ලගත්තට පස්සේ ඒකෙන් ඔයාලට හොඳට මැදලා ලී කොටේක ඇතුලේ තියෙන කාණු වල පිරිච්ච ජරාව ඉවත් කරගන්න පුළුවන්. එතකොට ඊළඟට මෙයා මොකද කරන්නේ කියලා බලමු. ආයෙත් පාරක් ග්‍රයින්ඩර් එකේ මේවා කරනවා. හරි. ඊට පස්සේ මෙයා මෙන්න මේ ග්‍රිල් කරන වැඩේ කරනවා. මේ ග්‍රිල් එකත් රුපියල් 20000ක් විතර වෙනවා කඩේ. ඔයාලට ග්‍රිල් එකක් නැත්නම් අඩුවට තියෙන ග්‍රිල් තියෙනවා 5000ට විතර මේ පොඩි ග්‍රිල් මේ රීචාර්ජබල් නැති ඒවා. ඒකකුත් කරගන්න අමාරු නම් ඉතින් ඔයාලට තියෙන්නේ එක්කෝ ගරාජ් එකකට හරි වෙල්ඩින් ෂොප් එකක හරි වඩු වැඩ කරන අංකල් කෙනෙකුට හරි පොඩි ගාණක් දීලා ඔයාගේ ලොට් එකම දෙන්න ඕනේ. ඔයා මාසෙට හදන්න ඉන්න බඩු ඔක්කොගෙම ලොට් එක ප්ලෑන් කරලා අංකල් මට මෙන්න මේ ටිකේ මෙන්න මේ විදිහේ සීදුරු ටිකක් හදලා දෙන්න කියලා දුන්නම එයාලා ඔයාට හදලා දෙයි. ඔයාට යම්කිසි ගාණක් දෙන්න වෙනවා. ලොකු ගාණක් නෙවෙයි සාමාන්‍යයෙන් රුපියල් 100ක් වගේ දෙන්න පුළුවන් එක කොටයකට. ප්‍රශ්නයක් නැහැ. ඔයා ගේමක් ගහලා ගේමට එන්ටර් වෙනකන් මේ ටික පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මෙච්චරලා කතා කරපු ඔක්කොම ටික ගෑනු ළමයෙකුටත් පිරිමි ළමයෙකුටත් කරන්න පුළුවන් දේවල් ටිකක් මම කතා කරේ. බලමු ඉස්සරහට මම තව මොකද කරන්න කියලා. හරි. ඊට පස්සේ මෙයාගේ ලීය පාට කරන එක කරන්නේ. ඒක සාමාන්‍ය දෙයක්. මෙතනදී මෙයා මෙන්න මේ වගේ ස්ටෑන්ඩ් එකක් පාවිච්චි කරලා තිනවා. ওই ස්ටෑන්ඩ් එකත් අපිට පෙන්නලා වෙල්ඩින් ෂොප් එකක් තියෙන එක්කෙනෙකුට පෙන්නලා මේකක් ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඔයාලා ස්ටෑන්ඩ් එකක් පෙන්නන්න මේ අනිත් තව TikTok වීඩියෝස් බලලා ඒ වගේ ස්ටෑන්ඩ්ස් ඇති යට කොටුවක් තියෙන කළු පාට යකඩයක් පාස්සපු ස්ටෑන්ඩ් එකක්. ඉතින් එතකොට ඊට පස්සේ ඒකත් හරි. එතකොට ඔන්න ලයිට් එක හදන විදිය මෙයා ඊට පස්සේ සීදුරු වලින් වයර් එක දාලා අපි නම් වයර් එක ඔහම අපි ගාව ටූල්ස් නැහැ අපි කටින් තමයි වයර් තුවාල කරන්නේ. බල්බ් එකකට හෝල්ඩර් එකක් සහ ප්ලග් එකක් හයි කරන විදිය ඔයාලා YouTube එකෙන් බලලා ඉගෙන ගන්න දන්නේ නැති කෙනෙක් ඉන්නව නම් ගෑනු ළමෙක්. හරි. එතකොට මෙයාගේ මේක හදලා ඉවරයි. මෙතනින් මට දෙයක් කියන්න ඕනි. ඔයා මේක හදනවා නම් මේ විදිහටම අනිවාර්යයෙන්ම ග්‍රිල් කරන්න ඇතුලෙන් ලී ඇතුලෙන් ග්‍රිල් කරලා වංගු පුළුවන් තරම් වංගු මැදින් ග්‍රිල් කරලා වයර් එක ඇතුලෙන් දාන්න. වයර් එක ඇතුලෙන් දැම්මොත් මේක තවත් ලස්සනයි වයර් එක එළියෙන් දානවට වඩා. එතකොට හරි. එතකොට අපි අද කතා කරපු බිස්නස් අයිඩියා එකේ ඕනි ටූල්ස් උපකරණ ටිකට කිසියම් වියදමක් නැතුව ප්‍රාග්ධනයක් නැතුව එහෙම මෙහෙන් ගේමක් ගහලා ගොඩ දාගන්න පුළුවන් විදිහ කතා කරා මං. ඉතින් අපේ වැඩේට ඕනි වෙන වයර් එක ගැන විස්තරයක් මම කියන්නම්. මම මේ වීඩියෝ එක එක දිගටම කරන වීඩියෝ එකක් නෙමෙයි ස්ටෙප් බයි ස්ටෙප් පඩින් කඩ කරන්නේ. ඉතින් අපේ වැඩේට ඕනි වෙන වයර් එක තමයි මේක. මේ වයර් එකේ නම ගම විස්තර ඔක්කොම AliExpress එකේ මම ඔයාලට හොයන්න දෙන්නම්. මම මේක සර්ච් කරේ ඩෙකොරේෂන් ඉලෙක්ට්‍රික් වයර් කියලා. අපි බලමු මොකක්ද දෙන්නේ කියලා. ඩෙකොරේෂන් ඉලෙක්ට්‍රික් වයර් කියලා අපු මුලින්ම මෙන්න මේ තියෙන වයර් එක ආවා. මේකෙදි වෙනස තමයි මෙන්න මේ වයර් එක අපි ගෙදර භාවිතා කරන සාමාන්‍ය වයර් වලටම වටේට පොඩි ලස්සන මේ ආවරණයක් වගේ එකක් දාලා තියෙනවා එක එක ඩෙකොරේෂන් වලට පාවිච්චි කරන්න. ඉතින් මේ වයර් එක තමයි මේ මේක එක එක පාට වලිනුත් තියෙනවා. මේ තැඹිලි පාට ඔය වගේ තැඹිලි පාට, කළු පාට වගේ කහ පාට ලස්සන පාට වලිනුත් තියෙනවා. සාමාන්‍ය මේ වැඩේට ගොඩක්ම මැච් වෙන්නේ මේ පොල් කොහු එහෙම නැත්නම් අර ගෝනි නූල් කියලා ඔයාලා දන්නවද දන්නේ නැහැ. අන්න ඒ වයර් එකේ පාට තමයි මේකට මැච් වෙන්නේ. ඉතින් මේක මිලදී ගත්ත කට්ටියගේ ෆොටෝස් එහෙමත් තියෙනවා. ඉතින් ඔයාගේ වැඩේට අනුව ගන්න එක ඔයා තීරණය කරන්න. මේකේ ගානනම් රුපියල් 5000 ගානක් දාලා තියෙනවා. දිග කොහොමද දන්නේ? ඒ විස්තර බලලා තව ෆ්‍රී shipping ආරම්භනම් බලලා ඒකෙන් ඔයාලට වයර් එක තෝරගන්න පුළුවන්. එතකොට මං හිතනවා අපේ වැඩේදී වයර් එක ගැන ඔයාලට අයිඩියා එකක් ආවා. ඔයා ගෑනු ළමයෙක් වුණත් පිරිමි ළමයෙක් වුණත් දැන් වයර් එක ප්‍රශ්නයක් නැහැ. ඉලෙක්ට්‍රොනික දැනගන්න ඕනෙත් නැහැ. ඒ වැඩේ හරි. එතකොට ඊට පස්සේ මේකෙදි මම කතා කරනවා ලයිට් එක ගැන කතා කරොත් එහෙම අපි මෙතන සර්ච් කරමු LED filament bulb කියලා. LED filament bulb කියලා සර්ච් කරා මේ ඉන්නේ bulb අන්න අපේ වැඩේට ඕනි වෙන bulb ටික තමයි මේ තියෙන්නේ. එක එක වර්ග වලින් bulb තියෙනවා. ගණන් හිලව් තියෙනවා. ඒකත් ඔයාලට ෆ්‍රී shipping කරනවා බලලා ඔයාලගේ වැඩේට හරියන bulb එකක් තෝරගන්න පුළුවන්. මුලින්ම ඔයාලට කොහොමත් වගේ දෙක තුනක් හදලානේ TikTok එකට වීඩියෝස් දාන්න වෙන්නේ. එතකොට ඉතින් අනිවාර්යයෙන්ම මේවා සල්ලි වලට ගන්න වෙනවා. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ මම AliExpress එකේ තියෙන ඒවා පෙන්නුවේ ඔයාලට දැන් හදිසියෙ හරි කොටුවට ගියොත් එහෙම මේ ටික මිලදී ගන්න ඔලු අයිඩියා එකක් තියෙන්න ඕනි.
කොහොමද මිලදී ගන්නේ මොනවාද කියලා ඒක ගැන අයිඩියා එකක් ගන්න තමයි මම මේ ටික පෙන්නන්නේ. ඒ වගේම තමයි වයර් එකත් ඒ මම පෙන්නපු වගේ වයරුත් කොටුවේ පළවෙනි හරස් වීදියේ ගියාම බල්බ් තියෙන කඩවල වල ගන්න පුළුවන්. ඔයාලට ඕන නම් ස්ක්‍රීන් ෂොට්ස් අරගෙන ගිහිලා පෙන්නලා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපේ ප්‍රොඩක්ට් එක හදලා කෙලින්ම අලියකේ විකුණන රූපයක් මේ තියෙන්නේ හදලා කියන්නේ ලී වලින්. මේ ඩිසයින් එකත් අපේ වැඩේට මේ වෙලාවේ භාවිතා කරන්න පුළුවන්. මම ඇඩිෂනල් ටිප් එකක් විදිහට ඔයාලට කියනවා. හරි එතකොට වයර් එක සහ බල්බ් එකේ විස්තර ඔක්කොම A to Z ඔයාලට කියලා දීලා තියෙනවා. ආයි මොකුත් මං හිතන්නේ මට වයර් එකයි බල්බ් එකයි ගැන දෙයක් කියන්න ඕනි කියලා. අපි ඊළඟට සොකට් එක බලමු. ෆිලමන්ට් බල්බ් මෙතන ගහන්න ඕනේ අපි හෝල්ඩර් කියලා. filament bulb holder led bulb holder socket splitter අන්න එක මොකද්ද කියලා බලමු. මේකනේ අපිට ඕනි ටිකක් ඩෙකරේටිව් එකක් නේ. මේක තමයි හෝල්ඩර් එක. නමුත් අපේ වැඩේට නම් මේක හරියන්නේ නැහැ. කොහොමද අපි ඒක හොයාගන්නේ? හෝල්ඩර් එකක් හොයාගන්න වෙනවා. ඉන්නකො මම පොඩ්ඩක් බලලා ඔයාට ඒක න මම වීඩියෝ එක ස්ටොප් කරලා මම එකක් හම්බුණා මේක ඔයාලට දාන්නම්. හරි මෙන්න එකක් හම්බුණා. මේකට කියන්නේ 5 pieces මෙයාලා දෙනවලු vintage edition lamp base pendant light holder කියලා තමයි මේවට කියන්නේ. මේ තියෙන අපි මම එකක් ක්ලික් කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ ලස්සනයි එක එක නිකන් තඹ පාට වගේ අපේ වැඩේට හරියන ලීත් එක මැච් වෙන පාටක් වලට තෝරලා ගෙන්න ගන්න පුළුවන්. මේ කෑලි 5ක් තමයි මේ ගාන. එතකොට මේක හොයාගන්න ඔයාට අයිත් පාරක් බලන්න vintage edition lamp base pendant කියලා සර්ච් කරලා බලන්න. එතකොට edition lamp කියන්නේ අර අපේ බල්බ් එකට. ඒ බල්බ් වර්ග වලට තමයි edition lamp කියලා කියන්නේ. ඉතින් මෙතනින් අලියකේ තව පහළට ගියාම ඔයාට එක එක දේවල් රෙකමන්ඩ් කරලා ඇති ලස්සන ඒවා හොයාගන්න පුළුවන්. මේ තව ලස්සන ඒවා දේවල් තියෙනවා. මේක හොයාගන්නේ නැත්තරම අපිට අමාරු. අපි වචන දාන්නේ නැහැ. ඒ වගේ ප්‍රශ්න නිසා හොයාගන්න තමයි අමාරු. ඉතින් ඒ උදවත් මම දැන් ඔයාලට කරා මගේ වීඩියෝ එකෙන්. එතකොට අපි බල්බ් ගැන කතා කරා. ඒකට ඕනේ වයර් ගැන කතා කරා. ඊට පස්සේ බල්බ් හෝල්ඩර් ගැන කතා කරා. ඊට පස්සේ මේක කරන්ට් එකට ගහන සොකට් එක. ඒක නම් ඉතින් එච්චර ලොකු ප්‍රශ්නයක් නෑ. කඩේකින් ගන්න පුළුවන් අපිට සොකට් එකක්. මේ තවත් ලස්සන වයර් වර්ගයක් තියෙනවා. ඔය තියෙන්නේ. ලස්සන වයර් වර්ග තියෙනවා. ඉතින් එතකොට වැඩේට ඕනි දේවල් මම කියලා දීලා තියෙනවා. මේ මොකද්ද බලමු. මේකත් හොඳයි. මේකේ නෑ මේකේ නම් අපිට ඕනේ නෑ. මේක නම් ඕනි වෙන්නේ නෑ. මේකේ වැඩක් නෑ. හෝල්ඩර් එක නම් හොඳයි. මොකද අපි මේට රෝප් එක මේ වගේ දන්වැලක් වගේ එකක් ඕනි වෙන්නේ නැහැ. අපි අරක පාවිච්චි කරන නිසා. හරි එතකොට වීඩියෝ එකේ කිව්වා වගේම ගෑනු ළමයිටයි පිරිමි ළමයිටයි කරන්න පුළුවන් සුපිරිම අයිඩියා එකක් තමයි මේක. ඉතින් මේකේ අනිත් පාර්ට් එක තමයි මේ හරි කෝල් එක ආපු නිසා හිටපු දර නම් මතක නැහැ. හරි එතකොට ඒ කතාව ටික ඉවරයි. බල්බ් එක ගැන ඔක්කොම විස්තර. එතකොට මම ඔයාලට මේක ඇඩිෂනල් එකක් කියලා දෙනවා. මේ අපි වීඩියෝ එකේ සම්පූර්ණ ඔක්කොම දේවල් කතා කරේ මේක ගෙදර ප්‍රධාන විදුලියත් එක්ක වැඩ කරන විස්තරයක්නේ. මේන් කරන්ට් එකත් එක්ක වැඩ කරන විස්තරයක්. ඊළඟට ඔයාලට මේ ටේබල් ලැම්ප්ම හදන්න පුළුවන්. ඔයාලගේ මේ ලැප්ටොප් වලට ඒ වගේම ෆෝන් චාර්ජර් වලින් වැඩ කරන්න 5 වෝල්ට් අවුට්පුට් එකකට වැඩ කරන විදිය හදන්න පුළුවන්. ඒක මම ඉස්සරහ වීඩියෝ එකකදී ගේන්නම්. ඊට අමතරව රීචාර්ජබල් විදියට මේක හදන්නත් පුළුවන්. ඒකත් මම ඉස්සරහ වීඩියෝ එකකදී ගේනවා. එතකොට මේ උදාහරණයක් විදිහට තේරෙන්නේ නැති කට්ටිය ඉන්නවා නම් එයාලට මේක වචන භාවිතා කරන්න මේක බලන්න. මේ තියෙන්නේ මොකද්ද කියලා බලමු. නම්නේ අපිට ඕනේ. දැන් මේව සර්ච් කරන්න මේ තියෙන්නේ මොකද්ද? General power cord cable lamp base EU plug with switch කියලා තියෙනවා. එතකොට ඔයාට ඕන නම් මේවා එකක් සර්ච් කරද්දි මෙන්න මේ වචන වලින් සර්ච් කරලා හොයාගන්න පුළුවන්. power cord EU plug ඒ වගේ දේවල් එක සර්ච් කරන්න පුළුවන්. ඉතින් මේකේ ස්විච් එකකුත් තියෙනවා. ඉතින් එතකොට හරි වීඩියෝ එකෙන් ගොඩක් දේවල් අපි දැන්ට කතා කරලා ඉවරයි ප්‍රොඩක්ට් සම්බන්ධයෙන්. ඊට පස්සේ හරි එතකොට මම වීඩියෝ එක පටන් ගද්දිම ඔයාලට මේකේ ප්‍රොඩක්ට් ගැන කතා කරා. අපි ඊට පස්සේ මෙයාගේ TikTok account එකට ගිහිල්ලා බලමු මොනවාද මේකේ තියෙන්නේ කියලා. හරි මේ තියෙන්නේ TikTok එකේ තියෙන එක එක ඔය wood lamps වර්ග තමයි තියෙන්නේ. අපේ කතාවෙන් ගේමක් ගහන කට්ටියගේ වැඩ. මෙයාලට ඉතින් එයාලගේ business එනවති යාලට මෙන්න මේ accounts වලට ගිහලා ඔයාලට හොයන්න පුළුවන් wood lamp, dia do it yourself wood lamp වගේ දේවල්
සර්ච් කරලා හොයලා මේ වගේ වීඩියෝස් බලලා මොනවද කරන්න පුළුවන් කියලා අයිඩියා එකක් ගන්න පුළුවන්. විශේෂයෙන් මෙන්න මේ වගේ ඒවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ ඒවා මාකට් කරන්න පුළුවන් මට 100% ෂුවර්. මේ විකුණලා සල්ලි හොයන්න පුළුවන්. එතකොට මේකෙදි අනිවාර්යයෙන්ම බිස්නස් එකට TikTok account එකක් තියෙන්න ඕනේ. Facebook නම් එච්චරම අමාරුයි අපිට ඔයාලා ඕනේ කෙනෙක් දන්නා Facebook page එකක් හදලා ගොඩක් කාලය යන වැඩක්. TikTok එකකින් views එනවා. අපිට බයස්ලා හොයා ගන්නත් පුළුවන්. හරි ඉතින් ඕක තමයි අද වීඩියෝ එක ලොකු ආයෝජනයක් කරන්න නැතුව අපිට තියෙන එක හොඳ සෝෂල් මීඩියා කරන TikTok එක හරහා තමන්ගේ දෙයක් කරලා ගේමක් ගහ ගන්න ආස කෙනෙකුට තමයි මම වීඩියෝ එක ගෙනාවේ. ඉතින් වීඩියෝ එකේ ඔක්කොම විස්තර සවිස්තරාත්මකව මම කතා කරලා තියෙනවා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම රිප්ලයි එකක් දෙනවා. ආයි පාරක් කතා කරොත් එහෙම මේකෙද අපි කරේ විතිකලා තියෙන ලී කොටයකින් ලැම්ප් එකක් හදන විදිය, ඒකට ඕනේ වයර් ටික, හෝල්ඩර් එක, විශේෂ බල්බ් එක ගැන කතා කරා, ඒ වගේ නම් ගැන කතා කරා. ඔයාලට ඒවා YouTube AliExpress එකේ හොයාගන්න විදිය කතා කරා. ඊට පස්සේ කොළඹ පළවෙනි හරස් විදිය තියනවා කියලාත් කතා කරා. ඊට පස්සේ මේ වැඩේට ලී කොටේ මදින්න හිල් කරන්න ඕනේ ටූල්ස් ටිකක් මොනවාද, ඒ ටූල්ස් කොච්චර ගණන්ද, ඒවට අපි ගාව තියෙන ආදේශක මොනවාද කියලා කතා කරා. ඉතින් එතනින් එහාට තියෙන්නේ ඔයාට මේ වැඩේ කරගෙන යන්න. වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරන්න. ඉතින් එහෙනම් හැමෝටම කීයක් හරි හොයාගන්න ගේමක් ගහන තමන්ගේ ව්‍යාපාරයක් පටන් ගන්න අයිඩියා එකක් තියාගෙන හැමෝටම ජය වේවා.